ඉරුරුසල්ට ඔබ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මං කියන්න යන්නේ පිම්පල්ස් ගැන. පිම්පල්ස් අපි හැමෝටම පොඩි කරදරයක්. ඒ වගේ මේ කරදරය ඉවර වෙන්නේ පොඩි කැල්ලකුත් මුණට දීලා. ඉතින් මේ පිම්පල්ස් අඩු කරගන්න, ඒ කැලල අවම කරගන්න පුළුවන් ප්‍රතිකර්මයක් ගැන තමයි මම අද කතා කරන්නට යන්නේ. ඉතින් මේ ප්‍රතිකර්මය මගේ ඉරුරුසල පේජ් එකේ ගෲප් එකෙත් මේ වගේ ප්‍රතිකර්ම කීපයක්ම ගැන මම කතා කරලා තියෙනවා. අද මම මේ කියන ප්‍රතිකර්මය හුඟක් සාර්ථක ප්‍රතිඵල දෙන සහ මම භාවිතා කළ සාර්ථක ප්‍රතිඵල ලබා ගත්ත ක්‍රමවේදයක්. ඔයගලන්ට ඕනම ආයුර්වේද වෙළඳසැලකින් වෙනිවල් කුඩු ලබා ගන්න පුළුවන්. වෙනිවල් ඔයගලන්ට මේ වෙලාවේදී වෙනිවල් කුඩු ලබා ගන්න පුළුවන්. මේ වෙලාවේදී මම වෙනිවල් කුඩු තේ හැඳි දෙකක් ගන්නවා. තේ හැඳි දෙකක් ගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට ගන්න පුළුවන් ඊට පස්සේ සුදු හඳුන් කුඩු වල සහ වෙනිවල් වල තියෙනවා මේ පිම්පල්ස් වලට ප්‍රතිකාරයක් වෙන්න පුළුවන් ඖෂධීය ගුණයක්. මේ ඖෂධීය ගුණය තුලින් ඔයගලන්ට පුළුවන් පිම්පල්ස් අවම කරගන්න. ඈත අතීතේ ඉඳන්ම භාවිතා කරපු දේවල් තමයි මේ දේවල්. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් බැල් මද ටිය. අහලත් නැතුව ඇති බැල් මද ටිය. මම මේ වෙලාවේ ඔයගලන්ට පෙන්නන්නම් බැල් මද ටිය. මේ තියෙන බැල් මද ටිය ඔයගලන්ට ආයුර්වේද වෙළඳසැල් වලින් ලබා ගන්න පුළුවන්. එකත් මේ වෙලාවේ මම තේ හැන්දක් විතර භාවිතා කරනවා. තේ හැන්ද දෙකක් ගත්තේ වෙනිවැල් කුඩු. තේ හැන්දක් ගත්ත සුදු හඳුන් බැල් මද ටියත් තේ හැන්දක් ගත්තා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් අවශ්‍ය නම් කස්තුරි කහ හරි තේ හැඳි භාගයක් පමණ පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි අවශ්‍යතාවය මත පැහැයක් අපිට ලබා දෙන නිසා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මී පැණි මේක හොඳ වෙළඳසැලකින් ලබා ගන්න පුළුවන් නම් හොඳයි. හොඳ මී පැණි ටිකක් ඔයගලන්ට ලබා ගන්න. මී පැණි තේ හැන්දක් විතර තමයි අවශ්‍ය වන්නේ. තේ හැන්දක් විතර. ඊට පස්සේ කොමාලිකා ජෙල් මෙතනදී මම මේ භාවිතා කරනවා. ඔයගලන්ට ගෙදරදී කොමාලිකා තිබෙනවා නම් කොමාලිකා මද ස්වල්පයක් තේ හැන්දක් විතර ඒ තිබම හරි. අවශ්‍ය නම් දෙහිඋස පාවිච්චි කරන්න. දෙහිඋස හොඳයි. නමුත් සම වේලීමකට ලක් වෙන කෙනෙක් නම් දෙහිඋස පාවිච්චි කරන්න එපා. හොඳටම සම වේලි කෙනෙක් නම් මේක පිම්පල්ස් තියෙන පුළුවන් වේලි කෙනෙක්ගේ උනා අපි ඒ වෙලාවේදී ඒක පිම්පල්ස් තියෙන ප්‍රදේශයට විතරක් මේක ආලේප කරනවා නම් තමයි මම වඩාත්ම සුදුසුයි කියලා කියන්නේ. මොකද මේක පොඩි වේලීමකට ලක් කරන නිසා. ඒ වගේම මේ අධික තෙල් සහිත කෙනෙක් නම් දෙහි ටිකක් දාන්න. දෙහි බිඳුත් කීපයක් දාන්න. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට වතුර දමමින් මේක උක්කු පේස්ට් එකක් වෙන්න මම ඔයගලන්ට පෙන්නන්නම්. උක්කු පේස්ට් එකක් වෙන්න මේක හදාගන්න. වතුර දැන් මිදි සැලකිලිමත් වෙන ඉතා පොඩි ප්‍රමාණයක් තමයි මුලින්ම දාන්න ඕනේ. ඊට පස්සේ දේවීමේ අණුව දාගන්න නැත්නම් ඒකේ දියාරු ගතියක් එවිලා ඇත්තටම වැදගත් නැති අපි ඒ පේස්ට් එකෙන් වැඩක් නැති වෙන්න පුළුවන්. කියන්නේ දියාරු ගතිය වැඩි වුණාම. ගොඩ ගතියට පේස්ට් එක දාන්න එපා. ඒකට මූණේ ආලේප කරන්න අපහසුතාවයකට ලක් වෙනවා. ඒ වගේම මේ වේලීමට අපි දෙන්න ඕන ස්වභාවිකම සමහර වෙලාවට අපි සමහර අය ආලේප කරලා ෆෑන් එකක් වගේ දාගෙන ඉන්නවා නැත්නම් AC එකට හරි ගිහිල්ලා ඉන්නවා. ඒක ඇත්තටම හොඳ දෙයක් නෙවෙයි. පුළුවන් තරම් අපි ඉන්න ඕනේ ස්වභාවිකව. දැන් ඔයාලන්ට පේනවාද මගේ මේ හරි පිම්පල්ස් ගතියක් තියෙනවා. වයස් ભેදයක් නැහැ. තරුණ සහ මැදි වී ඉන්න කෙනෙක්ට උනත් පිම්පල්ස් වලින් කරදරයක් තියෙන්න පුළුවන්. ඉතින් මම මේ වගේ බ්‍රෂ් එකක් පාවිච්චි කරනවා. ඔයගලන්ට අතින් ආලේප කරගන්න පුළුවන්.
හැම වෙලේකදීම ඔයගොල්ලෝ උත්සාහ කරන්නට ඕනේ පිරිසිදු මූණයකට තමයි අපි ඕනම ස්ක්‍රබ් එකක් ඕනම පැක් එකක් භාවිතා කරන්න ඕනේ. ඉතින් මූණ පිරිසිදු කරගෙන මේක භාවිතා කරනවා නම් වඩා සුදුසුයි. මොකද ප්‍රතිඵල ලැබෙනවා. අතුරු ප්‍රතිඵල අඩු වෙනවා. මේ විදිහට පිම්පල්ස් තියෙන ප්‍රදේශයේ අලිප කරගන්න මුළු මූණට මූණත් අලිප කරලා කිසි ප්‍රශ්නයක් නැහැ. මේක ආයුර්වේදික ස්වභාවික ද්‍රව්‍ය වලින් සැදුණු ප්‍රතිකර්මයක් නිසා මම ගොඩක් වෙලාවට කැමති ස්වභාවික ද්‍රව්‍ය වලින් සැදිච්ච ප්‍රතිකර්ම කරන්න මම ප්‍රතිඵලත් කරගෙන තියෙනවා. ඉතින් මම ගොඩක් වෙලාවට හිතන ස්වභාවික දේවල් වලින් අපට අවශ්‍ය මේ ස්වභාවික රූප ලාවන්‍ය අපි වැඩි කරනවා කියලා. මේ විදිහට අපිට ආලේප කරගෙන මේ අවශ්‍ය ප්‍රදේශය මේ හරිය මගේ තියෙන්නේ. ඒ වගේම මේ විදිහදී ඇස්වටා ප්‍රදේශයේ ආලේප කිරීමෙන් වළකින්නට ඕනේ. කිසිම විටක ඇස්වටා ප්‍රදේශයට මේක යන්න බෑ. මොකද මේක වියලීමකට ලක් වෙනවා. එතකොට ඇස්වටා තියෙන රැලි ගතිය වැඩි වෙලා කළු වීමකට වගේමත් ලක් වෙන්න පුළුවන්. මේ විදිහට මේ ප්‍රදේශය ආලේප කරගෙන හොඳින් වේලීමකට තමයි. මේක වේලීමකට ලක් වෙනකොට ඔයගලන්ට මේ පැහැය තව අඩු වෙලා ලා පැහැයක් ගනීවි. ඒ වගේම ඔයගලගේ හමට දැනීවි පොඩි ගොරෝසු ගතියක් සහ හමට ඇලුණු ස්වභාවයක් සහ වියලුණු ගතියක් දැනීවි. ඒ වගේම ඔබට ඇලීමේදී දක්නට ලැබෙයි තෙත ගතිය තෙතමනය නැතිවිච්ච ස්වභාවයක්. ඒ වෙනකම් ඕගොල්ලෝ අපි කියන රිලැක්ස් එකේ ඉන්න කියලා රිලැක්ස් එකේ ඉන්න. හොඳයි. අපි සම වියලෙනකම් මම ඕගලන්ට තව පොඩි දෙයක් කියන්නම්. ඕගලන්ට කෝමාරිකා අපි ගත්ත වෙලේ ඔයගලන්ට පුළුවන් කෝමාරිකා වලින් තව පොඩි ප්‍රතිකර්මයක් කරන්න. රිලැක්ස් එකේ ඉන්න ගමන් රිලැක්ස් එකේ ඉන්න ගමන් කෝමාරිකා ජෙල් කෝමාරිකා මද අරගෙන ඇස්වටා ප්‍රදේශයේ තෙත ගිල්ල භාවිතා කරලා අවමට ඔයගලන්ට පුළුවන් නැත්තම් පුළුන් කෑල්ලකට වස්තු ටිකක් දාලා ඇස් දෙක පියාගෙන ඉන්න. නැත්තම් සාමාන්‍යයෙන් ගොඩක් දැකලා ඇති මේ කියුකම්බර් නැත්නම් පිපිඤ්ඤ පෙති දෙකක් ඇස් දෙකට තියාගෙන ඉන්නත් පුළුවන්. එතකොට අපිට ප්‍රතිකර්ම කිහිපයක් ලැබෙනවා. ඒ වගේම තොලට ආලේප කරලා තොලටත් මොයිස්චරයිසේෂන් සත්කාරයක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඉවත් කරගමු. මම ආයෙ හම් වෙන්න වේලුණාට පස්සේ මේක ඉවත් කරගන්න මම ඔයගොල්ලන්ගේ එක නැවත හමු වෙනවා.